ආදරණීය හදවත් ඇති මනුස්සකම් හඳුනන ඔබට පුංචි මල් කැකුලකට ජීවිතය දෙන්න කෙරෙන ආරාධනයයි. මේ පුංචි මල් කැකුල නමින් RIB Mahimi බිහන් සහ ඉරුගල් බණ්ඩාර වන අතර තවමත් අවුරුදු 11ක් වන මේ පුංචි දියණිය දරුණු තැලසීමියා රෝගයෙන් පෙළෙන අහිංසක දියණියකි. ඉන්දියාවේ හෙල්ත් නාරායන රෝහලේදී සිදු කිරීමට නියමිත ශල්‍ය කර්මය සඳහා ලක්ෂ 250ක පමණ මුදලක් අවශ්‍ය ඇත. එයින් දැනටමත් ලක්ෂ 150කට ආසන්න මුදලක් ඇගේ දෙමාපියන්ට මෙතෙක් ඔබගේ උදව් උපකාරයෙන් සොයා ගැනීමට හැකිව ඇති නමුත් තවත් ලක්ෂ 100ක මුදලක් සොයාගත යුතුව ඇත. මහව ඉපලෝගම අංක 167 ජයරත්න වෙළඳසැළ යන ලිපිනයෙහි පදිංචි පුංචි මහිමි දියණියගේ වටිනා ජීවිතය බේරා ගැනීමට ඇගේ ශල්‍ය කර්මය සඳහා දායක විය හැකි අයෙක් වේ නම් පහත දුරකථන හරහා මව හෝ පියාව සම්බන්ධ කරගන්නා මෙන් කාරුණිකව ඉල්ලා සිටිමු. 076 22 08 783 071 610 60 06. ඊට අමතරව යම් ආධාරයක් සිදු කිරීමට හැකි අයෙකුට පහත ගිණුම් අංකයට ඔබට හැකි පමණින් දායක විය හැකි බව අපි සිහිපත් කරන්නෙමු. 77 02 69 27 ඒ ඒ සුරංගි අබේසිංහ, ලංකා බැංකුව, නිකවැරටිය. කාරුණික හදවත් ඇති පින්වත් ඔබට පුංචි මල් කැකුලකගේ ජීවිතය දෙන්න කෙරෙන ආරාධනයයි. තෙරුවන් සරණයි.